Lightroom වලට ඉන්ට්‍රස්ටින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා SL GoPro Boy Creative කෝණගෙන තවත් ඉන්ට්‍රස්ටින් Lightroom mobile preset වීඩියෝ එකකට. preset series එකේ අපි අද කතා කරන්නේ 26 වෙනි preset එක ගැන. අපි මේ වෙනකොට ඉන්ට්‍රස්ටින් preset 25ක් කතා කරලා දිනවා. ඉතින් මේ preset 25න් එකක් හරි ඔයාලට download කරගන්න අමතක වුණා නම් test කරන්න miss වුණා නම් මම ආරාධනා කරනවා එන්න අපේ SL GoPro Boy YouTube channel එකට ඇවිල්ලා මේ preset 25ම try කරන ගමම නොමිලේම ඔයාලගේ mobile phone එකට download කරගන්න. ඉතින් අද තරම් ඇවිල්ලා තියෙන සුපිරි Lightroom mobile preset එකක් වීඩියෝ එකට යන්න කලින් අපි බලමු sample photos ටික මොන වගේද කියලා. ඉතින් ඔයාලට screen එකේ බලා ගන්න පුළුවන් අද අපි කතා කරන හදන preset එකේ මොන වගේ look එකක්ද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මතක ඇති අපේ කලින් preset series එකේ වීඩියෝ බලලා තියෙනවා නම් අපි කතා කරා brown tone දෙකක් ගැන. එකක් තමයි moody brown කියන preset එක, අනිත් එක තමයි අපි කතා කරා light brown කියලා preset එකක් ගැන. ඒ preset දෙකටම related වෙන තවත් brown tone එකක් තමයි ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම ආරාධනා කරනවා ඔයාලා කලින් අපි කතා කරපු brown preset දෙකේම videos බැලුවේ නැත්නම් SL GoPro Boy YouTube channel එකට අනිවාර්යයෙන්ම මේ preset දෙකේ videos නරඹන්න. ඉතින් එතකොට ඔයාලට අද අපි කතා කරන්න හදන Silky brown කියන preset එකේ වෙනස මොන වගේද කියලා හොඳ idea එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට screen එකේ බලා ගන්න පුළුවන් original photo එක මොන වගේද, අද අපි කතා කරන්න හදන preset එක apply කරාට පස්සේ photo එකට මොන වගේ look එකක්ද add වෙන්නේ කියලා. ඉතින් smooth ලස්සන brown tone එකක් තමයි add වෙන්නේ. මේ preset එකත් මම ගොඩක්ම recommend කරනවා GoPro users ලාට. ඒ වගේම තමයි device එක මොකක් වුණත් ගැටලුවක් නැහැ. ඔයාලට මේ preset එක try කරලා බලන්න පුළුවන්. ඉතින් වැඩි වෙලා ගන්න ඕනේ නැහැ. අපි බලමු කොහොමද මේ Silky brown preset එක create කරගෙන නොමිලේම ඔයාලගේ mobile phone එකටත් download කරගන්නේ කියලා. ඉතින් අද preset එක create කරගන්න මම use කරන්නේ මෙන්න මේ photo එක. ඉතින් ඔයාලට මතක් කරන්න ඕනේ මම මේ මෑතකදී ගියපු location එකක් උඩවලව national park එකට බොහොමත්ම කිට්ටුවෙන් තමයි මේ location එක පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයාලට Google එකේ search කරොත් එහෙම නැත්නම් Facebook එකේ search කරොත් white elephant cabana කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ ටිකක් එක්ක යන්න හිතාගෙන ඉන්නවා නම් ඒ වගේම තමයි family එකත් එක්ක යන්න හිතන් ඉන්නවා නම් එහෙමත් නැත්නම් ඔයා couple එකක් නම් දෙන්නත් එක්කම යන්න හිතාගෙන ඉන්නවා නම් මම recommend කරනවා සුපිරි place එකක්. ලස්සන lake view එකක් ගාව මාරම නිස්කලංක පරිසරයක පිහිටලා තියෙන. ඉතින් ඔයාලට කැමති විදියට කැමති දේවල් මෙතන ඉන්න crew එකත් එක්ක කතා බහ කරලා arrange කරගන්න පුළුවන්. ඉතින් මේ white elephant cabana එක සහ අපි උඩවලව ගත්ත fun එක මෑතකදීම vlog එකක් විදියට අරගෙන ඉන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් වැඩ කටයුතු බහුල නිසා busy නිසා vlog එක ගේන්න පොඩි පරක්කුවක් තියෙනවා. ඉතින් මේ මතක් කිරීමත් එක්ක අපි යමු අද මුලින්ම light panel එකට. මේ විදියට light panel එකදී ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් exposure එක. exposure එකේ value එක +0.30, contrast එක +1, highlights -30, shadows +54, whites -43, blacks -14. ඔන්න අපි light panel එකේ basic settings ටික මේ වෙනකොට edit කරගෙන ඉවරයි. exposure එක +0.30, contrast එක +1, highlights -30, shadows +54, whites -43 වෙනකන් අපි අරගෙන ආවා. ඒ වගේම තමයි අවසන් තියෙන blacks bar එකේ value එක -14 වෙනකන් අරගෙන ආවා. මම ඊළඟට යනවා curve tone එකට. ඉතින් හැම preset එකකම වගේ අපිට මේ preset එක හදාගද්දි වැදගත් වෙන tool එකක් තමයි curve tone එක කියන්නේ. එහෙම නැත්නම් මේ curve tone එකේ point lineup එක කියන්නේ. ඉතින් මම හැම වීඩියෝ එකකම වගේ ගොඩක් දුරට මේ curve tone එක ගැන ගොඩක් ගැඹුරින් කතා කරලා තියෙනවා. හැම වීඩියෝ එකකම මම ඔයාලට කියලා තියෙනවා මේ curve tone එක අනිවාර්යයෙන්ම practice කරන්න කියලා. ඉතින් ඔයාලා මේ videos බැලුවා නම් ඔයාලට තේරෙයි curve tone එකෙන් අපි මොන වගේ support එකක්ද අපි මේ preset එකට අරගත්තේ කියලා. ඉතින් මම ඔයාලට recommend කරනවා ඔයාලා Lightroom වලට interested නම් ඉස්සරහටත් ඔයාලගේ photos Lightroom එකකින් edit කරගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ curve tone එක miss කරන්න එපා. මේ tool එක miss කරන්න එපා. අනිවාර්යයෙන්ම මේ tool එක practice කරන්න. මේ tool එකෙන් ඔයාලගේ photo එකට කරගන්න පුළුවන් මොකද්ද කියන එක ගැන අනිවාර්යයෙන්ම idea එකක් ඔයාලගේ ඔළුවට ගන්න. ඉතින් මේ මතක් කිරීමත් එක්ක මම හැමදාමත් කරනවා වගේ settings ටික clipboard එකට copy කරගෙන තියෙනවා. මම මේ විදිහට උඩ dot තුන touch කරලා මේ විදිහට paste settings දෙන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අද අපි කතා කරන්න හදන Silky brown කියන preset එකේ curve tone එකේ point lineup එක මොන වගේද add වෙලා තියෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මම යටම point එක උඩට අරන් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මම මැදින් additional point 3ක් add කරගෙන තියෙනවා. මම උඩම point එකට කිසිම වෙනසක් කරගෙන නැහැ. මම ඉතින් ඔයාලට recommend කරනවා පුළුවන් නම් මේ වීඩියෝ එක post කරලා මේ විදිහටම මේ curve tone එකේ point lineup එක ඔයා හදන preset එකකට add කරගන්න කියලා. අපි යමු බලන්න red color එකට. ඉතින් ඔයාලට red color එකේ පොඩි ටිකක් සරල වෙච්ච point lineup එකක් බලා ගන්න පුළුවන්. මම මෙතෙන්දි කරගෙන තියෙන්නේ additional point දෙකක් මැදට add කරගෙන තියෙනවා. එතනින් 15 point එක මම ටිකක් උඩට අරගෙන ඇවිල්ලා තියෙනවා. අපි යමු බලන්න green color එකට. green color එකේ ඔයාලට කිසිම point lineup එකක් මෙතෙන්දි බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මම යන්නම් blue color එකට. blue color එකත් ඒ විදිහම තමයි ඔයාලට මෙතෙන්දි කිසිම point lineup එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මම අවසන් තියෙන tone light curve එකට යන්නම් බලන්න. ඉතින් ඒකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම
කිසිම විදිහකින් කර්ව් එකක් ඇඩ් වෙලා නැහැ. කර්ව් ටෝන් එකේ වැඩ ටික මම මේ විදිහට ඉවර කරගන්නවා. මම ඩන් එක ටච් කරලා මේ විදිහට එළියට එනවා. ඔන්න අපි මේ වෙනකොට ලයිට් පැනල් එකේ තියෙන settings ටික සම්පූර්ණයෙන්ම edit කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට ෆොටෝ එකට ටච් කරලා බලන්න පුළුවන්. මුලින්ම තියෙන ෆොටෝ එක ටිකක් අඳුරු ෆොටෝ එකක් විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මේ වෙනකොට ලයිට් පැනල් එකේ තියෙන සම්පූර්ණයෙන්ම settings ටික edit කරගත්තට පස්සේ ඔයාලට ෆොටෝ එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ෆොටෝ එකට හොඳ ලයිට් ගතියක් ඇඩ් වෙලා තිනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ලයිට් පැනල් එකේ වැඩ ටික ඉවරයි. මම ඊළඟට යන්නේ color tool එකට. color tool එකේදී ඔයාලට basic settings ටික බලා ගන්න පුළුවන්. මම මෙතනින් temperature එකේ value එක -6 කරගන්නවා මේ විදිහට. tint එකේ value එකට මම වෙනසක් කරගන්නේ නැහැ. vibrance එකේ value එක +50 කරගන්නවා මම මේ විදිහට. අවසානයේදී ඔයාලට බලා ගන්න පුළුවන් saturation එකේ value එක මම -18 වෙනකන් අරගෙන යනවා මේ විදිහට. මම ඊළඟට යන්නේ color mix tool එකට. color mix tool එකේදී ඔයාලට මුලින්ම බලා ගන්න හැමනේ red color එක. red color එකේ hue එකේ value එක මම -53 වෙනකන් අරගෙන යනවා මේ විදිහට. saturation එක -43, luminance එක -35. මම යනවා ඊළඟට orange color එකට. orange color එකේ hue එකේ value එක +19, saturation එක -22, luminance එක +15. මම යනවා ඊළඟට yellow color එකට. yellow color එකේදී hue එකේ value එක -63, saturation එක -8, luminance එක +17. මම යනවා green color එකට. green color එකේදී hue එකේ value එක -71, saturation එක -100, luminance එක +5. මම යනවා ඊළඟට තියෙන magenta color එකට. magenta color එකේදී hue එකේ value එක +70, saturation එක -100, luminance එක -90. මම ඊළඟට යන්නේ blue color එකට. blue color එකේදී hue එක +5, saturation එක -19, luminance එක +17. එතනින් එහාට තියෙන purple සහ pink කියන colors දෙකේ values වලට මම මෙතනදී කිසිම වෙනසක් කරගන්නේ නැහැ. ඔන්න අපි color mix tool එකේ වැඩ ටික ඉවර කරගත්තා. මම done දීලා panel එකෙන් එළියට යනවා. ගොඩක් preset වල අපි කතා කරපු tool එකක් තමයි color gradient tool එක කියන්නේ. ඉතින් මේ silky brown කියන preset එක create කරගන්නකොට අද අපිට color gradient tool එකේ help එක ඕන වෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට color gradient tool එක access කරන්නේ කොහෙන්ද කියලා. මෙන්න මේ විදිහට මම යන්නම් color gradient tool එකට. color gradient tool එකේදී අපිට මුලින්ම බලා ගන්න හම්බෙන්නේ shadows. මම පහළට යන්නම් මේ විදිහට. පහළට ගියාම ඔයාලට shadows වල තියෙන settings ටික බලා ගන්න පුළුවන්. shadows වල hue එකේ value එක මම අරගෙන එනවා 165 වෙනකම් මේ විදිහට. ඒකේ saturation එකේ value එක මම 5 කරගන්නවා මේ විදිහට. ඊට පහළින් ඔයාලට බලා ගන්න පුළුවන් luminance එකේ value එක මම 0 තියා ගන්නවා. blending එකේ value එක මම 60 කරගන්නවා මේ විදිහට. පහළින් තියෙන balance එකේ value එකට මම මෙතනදී කිසිම වෙනසක් කරගන්නේ නැහැ. මම ඊළඟට යන්නේ mid tone එකට. mid tone වලත් ඔයාලට shadows වල බලාගත්ත settings ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මෙතනින් mid tone එකේ hue එකේ value එක අරගෙන යනවා 39 වෙනකම් මේ විදිහට. ඒකේ saturation එකේ value එක 20 කරගන්නවා මම මේ විදිහට. luminance එකේ value එක 15 කරගන්නවා මම මේ විදිහට. පහළ blending සහ balance එකේ value එක ඒ විදිහමයි. මම ඊළඟට යන්නේ highlights වලට. highlights වලත් ඔයාලට බලා ගන්න පුළුවන්. කලින් අපි කතා කරපු shadows සහ mid tone කියන දෙකේම තිබ්බ settings ටික ඒ විදිහටම මම මෙතනින් shadows වල hue එකේ value එක අරගෙන යනවා 93 වෙනකම් මේ විදිහට. ඒකේ saturation එකේ value එක 5 කරගන්නවා මම මේ විදිහට. luminance එකේ value එක 0මයි තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් blending සහ balance වල value එකට මෙතෙන්දී කිසිම වෙනසක් වෙන්නේ නැහැ. හරි. ඔන්න අපි color gradient tool එකේ වැඩ ටික ඉවර කරගත්තා. මම done දීලා මේ විදිහට panel එකෙන් exit වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අපේ photo එකට අමුතු deep brown look එකක් add වෙලා තියෙනවා. ඒ වගේම තමයි මතක් කරනවා ඔය අපේ SL GoPro Boy YouTube channel එකට අලුතෙන්ම ඇවිල්ලා ඉන්න කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ මේ preset collection එකට දායක වෙන්න කියලා පොඩි මතක් කිරීමක් කරනවා. ඉතින් ඒ වගේම තමයි මේ preset ඔයාලට නොමිලේම ඔයාලගේ mobile phone එකට download කරගන්න පුළුවන්. download කරගෙන ඔයාලගේ Lightroom එකේ preset gallery එකට එකතු කරගන්න පුළුවන්. වීඩියෝ එක දිගටම රැඳිලා ඉන්න මම කොහොමද මේ preset ඔයාලගේ mobile phone එකට download කරගන්න කියලා ඉස්සරහට කියන්නම්. ඉතින් මේ preset එකේ තවත් වැඩ කීපයක් තියෙනවා. මම ඊළඟට යන්නේ effect panel එකට මේ විදිහට. effect panel එකේ ඔයාලට උඩින්ම බලන්න පුළුවන් texture එක. texture එකේ value එක මම මෙතනදී වෙනස් කරන්නේ නැහැ. clarity එකේ value එක මම +20 කරගන්නවා මේ විදිහට. dehash එකේ value එක +11 කරගන්නවා මම මේ විදිහට. ඊට පහළින් ඔයාලට බලා ගන්න පුළුවන් vignette එකේ value එක මම -29 කරගන්නවා මේ විදිහට. පහළට ගියාම ඔයාලට mid point එක බලන්න පුළුවන්. mid point එකේ value එක මම 20 කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ feather එක ඔයාලට බලා ගන්න පුළුවන්. feather එකේ value එක මම 81 කරගන්නවා මේ විදිහට. ඊළඟට roundness එකේ value එක මම +31 කරගන්නවා මේ විදිහට. ඔන්න අපි effect panel එකෙත් වැඩ ටික ඉවර කරගත්තා. මම ඊළඟට යන්නේ detail panel එකට. detail panel එකේදී ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් මේ sharpening එක. sharpening එකේ value එක මම 40 කරගන්නවා මේ විදිහට. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් radius එක. radius එකේ value එක මම 0.8 කරගන්නවා මේ විදිහට. පහළට එද්දී ඔයාලට බලා ගන්න පුළුවන් noise reduction bar එක. noise reduction bar එකේ value එක මම 10 කරගන්නවා මේ විදිහට. තව ටිකක් පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් color noise reduction bar එක. color noise reduction bar එකේ value එක මම 16 කරගන්නවා මේ විදිහට. ඔන්න අපි detail panel එකෙත් වැඩ ටික මේ විදිහට ඉවර කරගන්නවා. ඉතින් මම ඔයාලට කිව්වා මේ preset එක ඔයාලගේ mobile එකට නොමිලේම download කරගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පුංචි දෙයයි යන්න වීඩියෝ එකේ description එකේ සම්පූර්ණයෙන්ම විස්තරයක් දාලා තිනවා කොහොමද මේ preset එක නොමිලේම ඔයාලගේ mobile phone එකට download කරගන්න කියලා. ඉතින් description එක හොඳින් කියවලා මේ silky brown කියන preset එක නොමිලේම ඔයාලගේ mobile phone එකට download කරගන්න කියලා ඔන්න SL GoPro Boy ඔයාලට invite කරනවා. preset series එකේ දිගටම රැඳිලා හිටපු කෙනෙක් නම් ඔයාලා දන්නවා අනිවාර්යෙන්ම Lightroom එකේ තියෙන profile tool එක ගැන. ඉතින් අද අපි මේ කතා කරන silky brown කියන preset එකේ අවසානට අපිට edit
ක්ලික් කරගන්න තියෙන්නේ ප්‍රොෆයිල් ටූල් එක. ඉතින් මම මේ විදිහට මෙතනින් යනවා ප්‍රොෆයිල් ටූල් එකට. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ප්‍රොෆයිල් ටූල් එකේ අපිට Lightroom වල දීලා තියෙනවා artistic, black and white, modern, vintage කියන ප්‍රොෆයිල් ටික. අද මම මේ silky brown කියන preset එක create කරගන්න use කරන්නේ modern කියන ප්‍රොෆයිල් එක. modern කියන ප්‍රොෆයිල් එකේ ඔයාලට පහළට යද්දි බලා ගන්න පුළුවන් modern 7 කියන ප්‍රොෆයිල් එක. මම මේ විදිහට modern 7 කියන ප්‍රොෆයිල් එක අපේ මේ preset එකට add කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මේ ෆොටෝ එකට තවත් deep brown look එකක් add වුණා. මම මේ විදිහට right එක click කරලා panel එකේ exit වෙනම්. ඉතින් ඔන්න අද අපි කතා කරන silky brown කියන preset එක අපි create කරගෙන ඉවරයි. ඉතින් brown වලට කැමති කට්ටියට brown වලට interesting කට්ටියට මම හිතනවා සුපිරි preset එකක් වෙයි කියලා මේක හැමදාමත් කරනවා වගේ මම මේක මගේ preset gallery එකට එකතු කරගන්න උඩ dot තුන touch කරලා මෙතනින් create preset යනවා. මෙතනින් මගේ සුපුරුදු පරිදි tutorial preset group එක මම select කරන්නම්. ඔයාලා දන්නවා මේ වෙනකොටත් මුලින් ඉඳන් රැඳිලා හිටපු කෙනෙක් නම් අපි කතා කරපු preset හැම එකක්ම අපි save කරේ මේ tutorial preset group එකට. මම මෙතනින් preset එකට නමක් දෙන්නම් silky brown done right. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ silky brown preset එක අපේ tutorial preset group එකට add වුණා. ඉතින් මම තවත් photos කීපයකට අපි අද මේ කතා කරපු silky brown කියන preset එක add කරගෙන පෙන්නන්නම්. ඉතින් ඒ වගේම තමයි මතක් කරනවා තාමත් අපේ preset collection එකට දායක වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා SL GoPro Boy YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයා Facebook user කෙනෙක් නම් අමතක නොකර අපේ SL GoPro Boy Facebook page එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේම තවත් interesting Lightroom mobile preset එකකින් ලබන සතියේ සෙන්සුරා දවස් 6ට හමු වෙන බලාපොරොත්තු වෙන ඔන්න අදට සමුගන්නවා ක්‍රියේටිව් වල හැමෝටම සුබම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.